හෙලෝ අපිට ඕගොල්ලොත් සැටලයිට් ටීවී එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්නවද? සාමාන්‍ය ඇන්ටනාවකින් ගෙදර ටීවී බලන්න බැරිද? ඉතින් කේබල් නෙට්වර්ක් එකක් විදිහට PO TV තමයි ලංකාවේ මිලදී ගන්න තියෙන්නේ. හැබැයි සැටලයිට් ටීවී විදිහට ගත්තාම ලංකාවේ කම්පැනි දෙකක් තියෙනවා මේ සේවාව සපයන. එතකොට ඕගොල්ලන්ට එන ඊළඟ ප්‍රශ්නේ තමයි මේ කම්පැනි දෙකෙන් කොහොමද වෙනස්කම් බලලා අපි හොඳම සේවාව ලබා ගන්න කියලා. ඉතින් ඩයලොග් TV තියෙනවා මේ පැත්තෙන් තියෙනවා Freesat TV. ඉතින් අද මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඕගොල්ලෝ නැරඹුවොත් ඕගොල්ලන්ට පුළුවන් මේ දෙකේ වෙනස්කම් මේ වීඩියෝ එකෙන් දැනුවත් වෙලා හොඳම සේවාවක් ලබා ගන්න ඔයාට හිතකර විදිහේ. ඉතින් මේ වීඩියෝ එක සැටලයිට් TV මිලදී ගන්න බලාපොරොත්තු වෙන ඔයාටමයි. ඉතින් අමතක නොකර මේ වගේ වීඩියෝ නරඹන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක අපි talk channel එක subscribe කරන්න. bell button එක on කරලා තියාගන්න. ඔයාලගේ subscribe, like මේ වීඩියෝ එකට දාන shares වගේම comment උත් අපිට ඉදිරියට videos හදන්න ලොකු ගැම්මක් වගේම හයියක් වගේම ශක්තියක්. ඉතින් අද අපි කතා කරමු Freesat TV සහ Dialog TV අතර වෙනස්කම්. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. පාරිභෝගිකයෙකු විදිහට ඔයගොල්ලන්ට ඩයලොග් TV පාවිච්චි කරනවා නම් මාසික ගෙවීම් බිල්පත් ක්‍රමයේ හරි රීලෝඩ් ක්‍රමයකින් හරි channel මිලදී ගන්න වෙනවා. හැබැයි Freesat නමේම තියෙනවනේ free කියලා. එතකොට ඕගොල්ලන්ට Freesat පාවිච්චි කරන්න තියෙන්නේ නොමිලේ. එතකොට Discovery, Star Sport වගේ channel Freesat වල නැහැ. එතකොට Dialog TV වල Star Sport, Discovery වගේ pay කරලා ඒ කියන්නේ ගෙවලා නරඹන්න පුළුවන් පැකේජස් වගේම ගෙවීම් ක්‍රම තියෙනවා. එතකොට ඕගොල්ලෝ ඒ වගේ channel නරඹන්න ආස නම් ඕගොල්ලන්ට සුදුසු වෙන්නේ Dialog TV. හැබැයි ඕගොල්ලන්ට කිසිම ගෙවීමක් නොකර නොබිලේ නරඹන්න කැමති නම් ඕගොල්ලන්ට Freesat කියන සර්විස් එක හොඳයි. ඕගොල්ලන්ට ඒ තුලින් TV නරඹන්න පුළුවන් සැටලයිට් වලින්. එතකොට Freesat TV වල බලන්න පුළුවන් ෆ්‍රී channelද? එතකොට අර වගේ channel බලන්න බැරි නම් මොනවද බලන්න පුළුවන් channel? ඇයි Freesat නොමිලේ දෙන්නේ වගේ ප්‍රශ්න වලට ඇති වෙන්න පුළුවන්. Freesat ආදායම් ලබන්නේ ඒගොල්ලන්ගේ නෙට්වර්ක් එකේ දාන channel වලින් තමයි කියලා තමයි වැඩි දුරටත් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ABC ඕස්ට්‍රේලියා, අල් ජසීරා වගේ නොමිලේ තියෙන පිටරට channel වගේම ලංකාවේ නොමිලේ පෙනෙන channel ඔක්කොම Freesat වලින් නරඹන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට payment එකක් ගෙවලා නරඹන්න ඕන නම් නරඹන්න වෙන්නේ Dialog TV වලින් තමයි සේවාව අරගෙන. එතකොට ඕගොල්ලන්ට Freesat free TV නරඹන්න ඕනේ නම් Freesat වලට යන එක තමයි හොඳ. ඔන්න ඔය දෙකේ වෙනස පැහැදිලි කරනවා නම් ඔන්න ඔය විදිහට තමයි පැහැදිලි කරන්න වෙන්නේ. Dialog TV payment එකක් කරලා bill payment එකකින් හරි reload payment එකකින් හරි ඕගොල්ලන්ට පුළුවන් channel pay කරලා ගන්න. Freesat වල තියෙන්නේ free channels. ඉතින් ඕගොල්ලන්ට නොමිලේ ගෙවීමකින් තොරව නරඹන්න පුළුවන්. ඔයා Freesat TV මිලදී ගන්නවා නම් මූලික පිරිවැය නැත්තම් මූලික වියදම විදිහට ඇන්ටනා කිට් එක වගේම Freesat TV box එකට විතරයි මූලික වියදමක් යන්නේ. ඊට පස්සේ වාට නොමිලේම තමයි නරඹන්න තියෙන්නේ. මොකද දෛනික හරි මාසික හරි ගෙවීම් ක්‍රමයක් මේකේ නැති නිසා. හැබැයි ඔයා Dialog TV ගන්නවා නම් decoder set එක ඊට පස්සේ ඇන්ටනා කිට් එක ඊට පස්සේ ඔයගොල්ලන්ට connection fee එකක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ ඔයාට monthly එහෙම නැත්තම් මාසිකව හරි දෛනිකව හරි ගෙවීමේ ක්‍රමයකට ඕගොල්ලන්ට අවශ්‍ය පැකේජස් තෝරගෙන ඔයාට අවශ්‍ය channel නැරඹීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේ දෙකේ වෙනස්කම් අතර ඕගොල්ලන්ට මූලික පිරිවැයක් දරන්න වෙන වෙනස්කම තමයි ඔන්න ඕක. ඕගොල්ලන්ට මූලික පිරිවැයකින් පස්සෙත් වියදමක් දරන්න වෙනවා නම් ඔයාට Dialog TV තමයි payment method එකකට යන්න වෙන්නේ. මොකද bill ක්‍රම තියෙනවා දෛනික මාසික, ඊට පස්සේ reload ක්‍රම තියෙනවා දෛනික මාසික, ඒකට packages තියෙනවා. හැබැයි Freesat වල මෙන්න මේක නෑ. ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම නොමිලේ දීලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට මූලික පිරිවැය විදිහට අර මම කලින් කිව්ව set එක තමයි ගන්න තියෙන්නේ Freesat වල. මේ සැටලයිට් සර්විස් දෙකේ බොක්ස් ගැන සෙටප් බොක්ස් ගැන නැත්තම් සැටලයිට් බොක්ස් ගැන කතා කරනවා නම් Dialog TV සැටලයිට් බොක්ස් එක සෙටප් බොක්ස් එක ලොක් කරලා තමයි එන්නේ. එතකොට Dialog TV සැටලයිට් වල සංඛ්‍යාතයන් ඇරෙන්න වෙන සැටලයිට් වල ෆ්‍රීකවෙන්සි එහෙම නැත්තම් සංඛ්‍යාතයන් මේ බොක්ස් එකට ලබා ගන්න බෑ. හැබැයි Freesat බොක්ස් එක සෙටප් බොක්ස් එක අන්ලොක් වෙන්නේ ඒකෙන් free to air යටතේ දෙන හැම channel එකකම signal සංකේතයන් මේ box එකෙන් ග්‍රහණය කරලා අපිට පුළුවන් Freesat හරහා නරඹන්න. හැබැයි Dialog TV වල එහෙම නෑ. ඒගොල්ලන්ගේ සංකේත පරාසයන් වලට හරියන්න අනුගත වෙන්න තමයි ඒගොල්ලෝ box එක setup box එක lock කරලා එවන්නේ.
එතකොට ඔයාලට ඇති වෙන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ෆ්‍රී ටු එයා කියන්නේ මොකක්ද කියලා. එතකොට ෆ්‍රී ටු එයා කියන්නේ සැටලයිට් වල තියෙනවා නොමිලේ පෙන්නන සංඛ්‍යාත පරාසයන් වල channel ලංකාවටත් බලන්න පුළුවන්. ඉතින් අන්න ඒ channels මේ Freesat box එකෙන් ග්‍රහණය කරලා බලන්න පුළුවන්. හැබැයි Dialog TV වල box එකෙන් එහෙම බෑ. මොකද ඒගොල්ලෝ එවන්නේ unlock කරපු නැති box එකක්. ඒ කියන්නේ lock කරපු box එකක් නිසා. ඉතින් free to air ඒ කියන්නේ නොමිලේ දෙන channel Freesat box එකෙන් ඕනම ප්‍රමාණයක් ලංකාවට ග්‍රහණය වෙනවා නම් අන්න ඒවා මේ box එකෙන් ග්‍රහණය කරලා ඕගොල්ලන්ගේ නිවසේ ඉඳන්ම නරඹන්න හැකියාවක් තියෙනවා. Dialog company එක සහ Freesat company එක ගත්තාම Dialog company එකට වඩා අලුත් Freesat company එක අවුරුදු දෙකමාරක් වගේ තමයි Freesat company එක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඊට වඩා පරිණතයි Dialog TV company එක. එතකොට පාරිභෝගිකයා වෙන ඕගොල්ලෝ අපේ හිතවල තියෙන Dialog TV company එක. ඉතින් ඒකත් බලපානවා මිලදී ගැනීමේදී විශ්වාසයක් ගොඩනගෙන්න. එතකොට ඕගොල්ලෝ satellite TV service එකක් මිලදී ගනිද්දී Dialog TV මිලදී ගන්නවද? Freesat TV මිලදී ගන්නවද කියන තීරණයට එද්දී අන්න ඒකත් බලපානවා. අන්න ඒකත් ව්‍යාකූල වෙන තත්ත්වයක් වෙනවා, කන්ෆියුස් වෙන තත්ත්වයක් වෙනවා. ඉතින් අන්න ඒක කොහොමද අපි නිරවුල් කරගන්නේ කියලා කතා කරනවා නම් එතකොට මට කියන්න බෑ, අපිට කියන්න බෑ, ඔයාටවත් මටවත් කියන්න බෑ Dialog TV තමයි හොඳම, Freesat TV තමයි හොඳම කියලා. ඒක ඕගොල්ලන්ගේ පාවිච්චියේ අවශ්‍යතාවය අනුව තමයි සලකලා බලලා අපිට Dialog TV සර්විස් එකෙන් මිලදී ගන්නවද, Freesat TV සර්විස් එකෙන් මිලදී ගන්නවද කියලා තීරණය කරන්න වෙන්නේ. ඔයාට මාසිකව බිල් පත් ක්‍රමය හරි රීලෝඩ් ක්‍රමය හරි වැඩි වියදමකට යන එක ප්‍රශ්නයක් නම් ඔයාට Freesat තෝරගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට විවිධත්වයකින් යුතුව පේමන්ට් එකක් කරලා බිල් එකක් ගෙවලා ක්‍රිකට් මැච් එකක් වගේ බලන්න ඕනේ නම් ස්ටාර් ස්පෝර්ට් වගේ දේවල් Freesat වල නෑ. ඒක පේමන්ට් කරලා තමයි අපිට බලන්න වෙන්නේ. අන්න ඒවම බලන්න ඕනේ නම් ඔයගොල්ලන්ට Dialog TV තෝරගන්න පුළුවන්. එතකොට එහෙම නැත්නම් ඔයාලට නොමිලේ TV බලන්න ඕනේ නම් TV එක බලන්න, TV channel එකක් බලන්න වියදමක් විදිහට දාන්න අවශ්‍යතාවයක් නැත්නම් ඔයගොල්ලන්ට Freesat තෝරගන්න පුළුවන්. ඉතින් ඉන්ටර්නෙට් එකේ ගැහුවත් YouTube එකේ ගැහුවත් ඕන තරම් Freesat ගැනයි Dialog ගැනයි වීඩියෝස් දැක ගන්න පුළුවන්. ඒ වගේම ඒ ගැන තොරතුරු දැනගන්න පුළුවන්. අපි ටෝක් YouTube channel එක subscribe කරලා තිබුණත් ඕගොල්ලන්ට පුළුවන් මේ දේවල් ගැන දැනගන්න. ඉතින් ප්‍රශ්න තිබුණොත් comment section එකේ අනිවාර්යයෙන්ම දාන්න. ඔයගොල්ලෝ subscribe කරන එක අපිට ලොකු හයියක් ශක්තියක්. ඉතින් subscribe කරන්න අමතක කරන්න එපා. bell button එක on කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ වැදගත් වීඩියෝස් දාපු ගමන් ටග් ගාලා notification එකක් මාර්ගෙන් නරඹන්න පුළුවන්. ඉතින් අපි Facebook ඉන්නවා. අපි ටෝක් කියලා search කරන්න. follow පාරක් page එකට දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් අපි ටෝක් YouTube channel එකේ ඊළඟ වීඩියෝත් නරඹලා අනිවාර්යයෙන්ම අපිත් එක්ක රැඳී සිටින්න.